අයිබෝන් වල හැමෝටම. ඉතින් අද අපි බලමු ඩැඩීලාගේ ආරාධනා කියන සෝන් එකේ গিitar සෝලෝ එක කොහොමද ප්ලේ කරන්න කියලා. ඉතින් මම මේක මුලින්ම ඉගෙන ගත්තේ මුලින්ම ප්‍රැක්ටිස් කරන කාලේ වේප গিitar කියලා channel එකක් තියෙනවා. ඒකේ සුපිරි ගිටාරිස්ට් කෙනෙක් ඉන්නේ. ඉතින් ලෙසන්ස් කරනවා නිකන් ලික්ස් විදියට කරලා මොකුත් කතා බදා නැහැ. සෝලෝ එක ගැහුවා ලෙසන් එකේ ලික්ස් ටික බ්‍රේක් ඩවුන් කරා. බලන්න මම ලින්ක් එකක් දාන්නම් මේ යටින්. ඉතින් එයාගෙන් තමයි මම මුලින්ම මට මතක විදියට මේ සෝලෝ එක ඉගෙන ගත්තේ. ඊට පස්සේ අපේ channel එකේ කීප දෙනෙක් ඉල්ලා තිබ්බ ආරාධනා එකේ ලෙසන් එක දාන්න කියලා. ඉතින් ඔයගොල්ලෝ අරක බලන්න. ඔයගොල්ලොන්ට ඒක නිකන් අර ෆ්‍රෙට් නම්බර්ස් එක්කම ඔලුවට අදින්න කියන්න ඕන නම් මේක බලන්න. නැත්නම් ඒකේ නිකන් ලික්ස් විතර බ්‍රේක් ඩවුන් වෙලා තියෙනවා. හරි. මේ කියන්නේ C sharp එකේ මම මත විදියට. හරිද? එතකොට මේකේ පළවෙනි කැල්ල යන්නේ මෙහෙම. ඔය විදියට හරිද? මුලින්ම 16 වෙනි ෆ්‍රෙට් එක හෝල් ස්ටෙප් එකක් බෙන්ඩ් කරනවා. ඊට පස්සේ ආපහු අදාළ නෝට් එකට ඇවිල්ලා පොඩි විබ්‍රාටෝ පාරක් දාන්න මේ විදියට. ඊට පස්සේ යට මිස්ට්‍රින්ග් එකේ 14 වෙනි ෆ්‍රෙට් එක. හරිද? ඊට පස්සේ තුන්වෙනි ඇඟිල්ල දෙවෙනි ස්ට්‍රින්ග් එකේ 16 වෙනි ෆ්‍රෙට් එකට තියලා ප්ලේ කරලා 18 වෙනි ෆ්‍රෙට් එකට අදින්න. ඊළඟ කැල ස්ලයිඩ් කරන් ඉන්න නිකන් අර එයාප්ලේන් ස්ලයිඩ් කියන්නේ මට මතක විදිහට ඒක තමයි නම. ස්ලයිඩ් කරන් ඉන්න කොහෙන් හරි පටන් ගන්න තැන අවුලක් නැහැ. නතර වෙන්න ඕනි දෙවෙනි ස්ට්‍රින්ග් එකේ 14 වෙනි ෆ්‍රෙට් එකේ. ඊට පස්සේ යට මිස්ට්‍රින්ග් එකේ 13 14. ඊට පස්සේ 14 ආයි ප්ලේ කරලා ස්ලයිඩ් කරන්න 16ට. ඊට පස්සේ තුන්වෙනි ඇඟිල්ල තියාගන්න යට මිස්ට්‍රින්ග් එකේ 13ට. ඊට පස්සේ මේ පාම් එකකින් උඩ ටික මියුට් කරගන්න. මියුට් කරලා ඒවත් එක්කම ගහන්න. ඒතර මාර ලස්සනයි. ප්ලේ කරා ස්ලයිඩ් කරා. හෝල් ස්ටෙප් එක බෙන්ඩ් කරන්න ඕනේ. ඊට පස්සේ අදාළ නෝට් එකට එන්න. යට මිස්ට්‍රින්ග් එකේ 11 වෙනි ෆ්‍රෙට් එක. ඊළඟ කැල. දැන් චිකාය ගහද්දී තියෙන ඔයාගේ මෙන්න මේ සවුන්ඩ් එක සෑහෙන්න. නැත්නම් ඒක සෑහෙන්න දෙනවා මම දැකලා තියෙනවා. ඉතින් ඒකත් දාන්න. එහෙම හරිද? ඒක ප්ලේ වෙන්නේ තුන්වෙනි ඇඟිල්ලේ 18 වෙනි ෆ්‍රෙට් එකේ ඉඳලා 16 වෙනි ෆ්‍රෙට් එකට ප්ලේ කරන ගමන් ආපස්සට ස්ලයිඩ් කරන්න. ඊට පස්සේ පුල් ඔෆ් එක කරන්න 14. ආපහු 16 18. ඊට පස්සේ හාෆ් ස්ටෙප් එකක් බෙන්ඩ් කරන්න. හරි ඊට පස්සේ තුන්වෙනි ඇඟිල්ල තියාගන්න 16 වෙනි ෆ්‍රෙට් එකට හෝල් ස්ටෙප් බෙන්ඩ් කරන්න. ආපහු අදාළ නෝට් එකට එන්න 14 වෙනි ෆ්‍රෙට් එක දෙවෙනි ස්ට්‍රින්ග් එකේ. ඊට පස්සේ දැන් මේක ප්ලේ කරානේ අපි. ඊට පස්සේ එකක් ආපස්සට අදින්න එක ෆ්‍රෙට් එකක්. ඊට පස්සේ තුන්වෙනි ඇඟිල්ලෙන් තුන්වෙනි ස්ට්‍රින්ග් එකේ 15 වෙනි ෆ්‍රෙට් එක. ඊට පස්සේ යට මිස්ට්‍රින්ග් එකේ 16 18ට 16 හෝල් ස්ටෙප් එකක් බෙන්ඩ් කරා. ඊට පස්සේ ඉන්ඩෙක්ස් ස්ට්‍රින්ග් එකේ යට මිස්ට්‍රින්ග් එකේ 13. ඊට පස්සේ 14 ඉඳලා 16ට ස්ලයිඩ් කරනවා. හරිද? හරි. ඊළඟට ඉතින් මේ කැලේ. මේ කැලේ මේ අමාරු වගේ වුණාට ලේසි. හරිද? මේකේ ටැප් වෙන්නේ එකම ෆ්‍රෙට් එකකට. හරිද? යට මිස්ට්‍රින්ග් 4. එතකොට පටන් ගන්න ඇඟිලි 4 තියාගන්න මෙහෙම 13 වෙනි ෆ්‍රෙට් එකේ එක පළවෙනි ඇඟිල්ල ඔය විදිහට තියාගෙන ඇඟිලි 4. කියලා වදින්න පළවෙනියට ටැප් කරන්න යට මිස්ට්‍රින්ග් එකේ 18 වෙනි ෆ්‍රෙට් එකට. ඊට පස්සේ පුල් ඔෆ් කරන්න ටැප් කරපු එකෙන් 16 වෙනි ෆ්‍රෙට් එකට. ඊට පස්සේ මෙතනින් පුල් ඔෆ් කරන්න 14 වෙනි ෆ්‍රෙට් එකට.
ඊට පස්සේ 13 වෙනි ෆ්‍රෙට් එකට පුල් ඔෆ් කරන්න. ඊට පස්සේ හැමර් ඕන් එකක් කරන්න දෙවෙනි ස්ට්‍රින්ග් එකේ 16 වෙනි ෆ්‍රෙට් එකට. ඊට පස්සේ පුල් ඔෆ් එකක් කරන්න 14ට. ඊට පස්සේ 13ට. ඊට පස්සේ ආයෙ හැමර් ඕන් කරන්න 14 16. ආයෙත් ටැප් කරන්න 18ට. 16 හැමර් ඕන් එකක් කරන්න 16 පුල් ඔෆ් එක. ආයෙ පාරක් 16 ඉඳලා 14ට පුල් ඔෆ් එක. ඊට පස්සේ සුරැඟිල්ලෙන් හැමර් ඕන් එකක් කරන්න තුන්වෙනි ස්ට්‍රින්ග් එකේ 15 වෙනි ෆ්‍රෙට් එකට. පුල් ඔෆ් එකක් කරන්න 13 වෙනි ෆ්‍රෙට් එකට. ආයෙ පුල් ඔෆ් එකක් කරන්න 11 වෙනි ෆ්‍රෙට් එකට. ආයෙත් හැමර් ඕන් එකක් කරන්න 13ට සහ 15ට. ඊට පස්සේ මේ ඇඟිල්ලෙන් මිඩල් ෆින්ගර් එකෙන් ඔයාලට රැප් කරන්න ඕන නම් මේ ඇඟිලි දෙකම යූස් කරන්න පුළුවන්. හරි. කැමති ඇඟිල්ල යූස් කරන්න. මට නම් හුරු මේක. ටැප් කරන්න තුන්වෙනි ස්ට්‍රින්ග් එකේ 18 වෙනි ෆ්‍රෙට් එක, පුල් ඔෆ් කරන්න 15ට, පුල් ඔෆ් කරන්න 13ට, පුල් ඔෆ් කරන්න 11ට. හැමර් ඕන් එකක් කරන්න 15ට 4 වෙනි ස්ට්‍රින්ග් එකේ, පුල් ඔෆ් එකක් කරන්න 13ට, පුල් ඔෆ් එකක් කරන්න 11ට. හරි. ඊට පස්සේ දෙවෙනි ස්ට්‍රින්ග් එකේ 13 14 14 ස්ලයිඩ් කරන්න 16ට. ආපහු 14ට. දෙපාරක් ගන්න. ඊට පස්සේ 12 14 16 14. ඊට පස්සේ ඉන්නේ ස්විංග් එකෙන් දෙවෙනි ස්ට්‍රින්ග් එකේ 11 වෙනි ෆ්‍රෙට් එක ප්ලේ කරා හැමර් ඕන් එකක් 12ට, පුල් ඔෆ් එකක් 11ට. තුන්වෙනි ස්ට්‍රින්ග් එකේ 13 11. ඊළඟට මේ ඇඟිල්ලෙන් බා කරන්න උඩම ස්ට්‍රින්ග් එකේ 13 වෙනි ෆ්‍රෙට් එක උඩම ස්ට්‍රින්ග් 3. ඒක නිකන් මේ පාම් මියුට් එකක් කරලා මේ විදිහට ගන්න. ඊට පස්සේ මේ ඇඟිල්ල තියාගන්න පළවෙනි ඇඟිල්ල තුන්වෙනි ස්ට්‍රින්ග් එකේ 10 වෙනි ෆ්‍රෙට් එකට. ස්ලයිඩ් කරන්න 11ට. ඊට පස්සේ රෝල් කරන්න ඉතුරු ස්ට්‍රින්ග් දෙකට. ඊට පස්සේ පික් කරන්න ඉතුරු ස්ට්‍රින්ග් දෙක. හරිද? ඊට පස්සේ යට ස්ට්‍රින්ග් එක වැදුණු ගමන් ආපහු දෙවෙනි ස්ට්‍රින්ග් එක ගන්න. ඊට පස්සේ තුන්වෙනි ස්ට්‍රින්ග් එකට ඊට පස්සේ යටම ස්ට්‍රින්ග් එකේ 13 වෙනි ෆ්‍රෙට් එකට තියන්න මේ ඇඟිල්ල මේක මෙහෙමයි. හරිද? ඊට පස්සේ යටම ස්ට්‍රින්ග් එක ප්ලේ කරා දෙවෙනි ස්ට්‍රින්ග් එක ප්ලේ කරා. සුළඟිල්ල තිබ්බ ආර වෙදිනම කරා. ඊළඟ කැල් ප්ලේ කරන්න යටම ස්ට්‍රින්ග් එක 13 හැමර් ඕන් එක කරන්නේ 13 වෙනි ෆ්‍රෙට් එකට ඉඳන් 14 වෙනි ෆ්‍රෙට් එකට. පුල් ඔෆ් එක. ඊට පස්සේ දෙවෙනි ස්ට්‍රින්ග් එකේ 16 14 13 තුන්වෙනි ස්ට්‍රින්ග් එකේ 15. ඒක ඇල්ල දෙවෙනි ස්ට්‍රින්ග් එකේ 16 ඊට පස්සේ පුල් ඔෆ් එකක් 14ට අපව 16 ගැව්වා හෝල් ස්ටෙප් එකක් බෙන් කරා. ආපහු අදාළ නෝට් එකට ආවා. දෙවෙනි ස්ට්‍රින්ග් එකේ 14 වෙනි ෆ්‍රෙට් එකට ආවා. ආපහු දෙවෙනි ස්ට්‍රින්ග් එකේ 16 ප්ලේ කරා. අන්තිම කෑල්ල ඉන්ඩෙක්ස් ස්විංගින් පටන් ගන්න පස්වෙනි ස්ට්‍රින්ග් එකේ 11 13 හතරවෙනි ස්ට්‍රින්ග් එකේ 11 13 ඒ 13 වෙනි ෆ්‍රෙට් එක ගහුවට පස්සේ ස්ලයිඩ් කරන්න 15 වෙනි ෆ්‍රෙට් එකට. ඊට පස්සේ තුන්වෙනි ස්ට්‍රින්ග් එකේ 13 15
දෙවෙනි ස්ට්‍රිං එකේ 14 16 ඊට පස්සේ යටම ස්ට්‍රිං එකේ 16 ඉඳලා 18ට ස්ලයිඩ් කරන්න. ආපහු එන්න 16ට. ඊට පස්සේ දෙවෙනි ස්ට්‍රිං එකේ 16 ඉඳන් ස්ලයිඩ් කරන්න 18ට. හරිද? ස්ලෝ එකේ.